අද දිනේ සිට සූර්යාගේ වන වෙනස්කමක් ගැනයි දැන් අපි කියන්න යන්නේ. අද හෙවත් ජනවාරි 4 වෙනිදා දිනේ සූර්යාට වැඩි වශයෙන් නිරාවරණය නොවන ලෙස තාරකා විද්‍යාඥය අනුරසි පෙරේරා ජනතාවට දැනුම් දුන්නා. ඒ අද දිනේ සූර්යා පෘථිවියට වඩාත් ආසන්නයෙන් ගමන් කිරීම හේතුවෙන් මෙම හේතුවෙන් හිරු එළියට වැඩි වශයෙන් නිරාවරණය වීමෙන් චර්ම රෝග ඇතිවීමේ හැකියාව පවතින බවයි විද්‍යාඥවරයා අවධාරණය කරන්නේ. පෘථිවියෙන් සූර්යාට වඩාත් ආසන්න වීම සිදුවන්නේ පෘථිවිය සූර්යා වටා එලිප්සාකාර ගමනක නිරත වීම හේතුවෙන්. මෙම අවස්ථාව පිරිහීලියන් ලෙස හඳුන්වන අතර මෙම අවස්ථාව ශ්‍රී ලංකා වේලාවෙන් අද රාත්‍රී 9:30ට උදා වෙනවා. එලෙස රාත්‍රී 9:30ට උදා වූවත් මීට පෙර සහ පසුව තවදුරටත් සූර්යා පෘථිවියට ආසන්නව පවතිනවා. සාමාන්‍යයෙන් පොළවේ සිට සූර්යාට දුර කිලෝමීටර් මිලියන 150ක් පමණ වූවද අද දිනේ පෘථිවිය සූර්යාට කිලෝමීටර් මිලියන 5කින් පමණ ළංව පවතිනවා. මෙම හේතුව මත මෙම සතිය පුරාවටම උෂ්ණත්වය වැඩි වශයෙන් පැවතිය හැකි අතර අධික උෂ්ණත්වයෙන් වැළකීම සඳහා කුඩයක් රැගෙන යන ලෙසටත් ජලය වැඩි වශයෙන් පානය කරන ලෙසටත් හිරු එළියට වැඩි වශයෙන් නිරාවරණය නොවන ලෙසටත් විද්‍යාඥ අනුරසි පෙරේරා මහතා ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. හොඳයි, ඉතින් අද අපි ඉල්ලන්නේ ඔයාලව අපිව subscribe කරන්න කියලා නෙමෙයි. මේ ගැන ඔයාලා දන්න කියන හැමෝම අනිවාර්යෙන්ම දැනුවත් කරන්න කියලයි. ස්තුතියි.